රිලැක්ස්. ඔයාගේ හස්බන්ඩ් ඔයාව විශ්වාස කරනවා. එයා මේවා දැනගන්නේ නෑ. මං මේ යුද්ධය ඉවර කරලා කොහොම හරි මගේ රත්තරන්ව බදිනවා. මිනිහා නිකන්ම නිකන් ආමිකාරයෙක් විතරයි. මං මේ හැමදේම ඉවර වෙලා මගේ රත්තරන් එක්ක හැමදාම ඉන්නවා. ඔයා හිතනවා වගේ අපිට හැමදාම එකට ඉන්න බෑ. අනික ඇපලන්ට් කියන්නේ හොඳ මනුස්සයෙක්. මාත් එක්ක ඉන්නවට thanks මචං. ඔක මොකද්ද? මං වරදක් කරා වගේ මට දැනෙනවා. මට සතුටුයි රත්තරන්. ඔයා ආයේ ආවා. ඔයා ඔයාගේ බොස් එක්ක කරපු හැමදේම මං දන්නවා. මට අලුත් කෙනෙක් දැන් ඉන්නවා.